ඇත්තටම මේ වෙනකොට අර්ථසාධක අරමුදලට මේ එල්ල වෙලා තිබිච්ච තර්ජනය ගිලිහි ගිහිල්ලාද ඒ පිළිබඳව සහතිකයක් දෙන්න පුළුවන්ද එහෙම නැත්නම් ඔබතුමාතර උදේගම්මන් පිළ මහත්තයා වගේ සද්ද නැතුව මේක අමාරුවෙන් විඳදරාගෙන ඉන්නවද කියන කාරණාව දැනගන්න කැමතියි අධිභාර පනත යටතේ අර්ථසාධක අරමුදලෙන් අය කරගන්නේ නැහැ කියන සහතිකය මුදල් ඇමතුමා කැබිනට් මණ්ඩලයට දීලා තියෙනවා ඒ අධිභාර පනත දැනට ශ්‍රේෂ්ඨ අධිකරණයේ අභියෝගයට ලක් වෙලා තියෙනවා පාර්ලිමේන්තුවට ආවයින් පස්සේ ඊට අවශ්‍ය සංශෝධනත් අපි ඉදිරිපත් කළා රජයේ මගින් මේ ඉදිරිපත් කළා මේක සුරක්ෂිත කරන බව මම ප්‍රකාශ කරන්න කැමතියි. අවුරුද්දේත් අර්ථසාධක අරමුදලේ ආදායමට 14%ක වද්දක් ගැහැව්වා. අර්ථසාධක අරමුදලට මේ නීතියානුකූලව ගහන්න බැරි බදු ගැසීම සම්බන්ධයෙන් ඔබතුමා ගන්න පියවර මොකද්ද? අර්ථසාධක අරමුදලෙන් බදු ගෙවීම නීති විරෝධී කියලා ඒක අධිකරණයෙන් තීන්දුවක් ගන්න ඕනේ ඒක නීති විරෝධී කියලා. ඔබතුමාට අත් වශයෙන්ම හැකියාවක් නැහැ මෙතන කියන්න. ඔව් නීති විරෝධී නමුත් ඒක කරගෙන යන නිසා අපි අනිත් පැත්ත බලාගෙන ඉන්නවා කියලා. පන්නතර පක්ෂව ඡන්දේ දීලා විලි ලැජ්ජ නැතුව ඒක ගැන කියනවා. සමාගම් කියන්නේ යටතට දැම්මේ අර්ථ සාධකේ පළවෙනියෙන් සමාගම් යටතට දැම්මේ. ඔබලාට ඕන කමක් තිබ්බනම් අර්ථ සාධකේ මේකෙන් අයින් කරන්න 2007 සමාගම් පරතරය අනුව ගේන්න තිබ්බා. ඔය ගැසට් එක රිවර්ස් කරගන්න 195 වෙනි වගන්තියේ තමුන්නාන්සේලා තමයි සේවක අර්ථ සාධක අරමුදල විශ්‍රාම වැටු පරමුදල් සියල්ල බදු වලින් නිදාස් වෙන්න තියෙනවා සම්පූර්ණයෙන් නැති කරලා කම්පැනි විදියට බදු ගහන්න සැරැස්ුවේ තමුන්නාන්සේලා. දේශීය ආදායම් පනත සංශෝධනය වෙද්දී හර්ෂ ඇමතුමා හෙන්සාත් ගත වෙලා තියෙනවා පක්ෂව ඡන්දෙත් දීලා තියෙනවා සර්. ඔය කියන පනත මමයි සභානායකයන්ට නිර්වත් කරුවේ. ඒ පනතට 125ක් අර්ථසාධකයෙන් ගහනවා කියලා පෙන්නන්න. පෙන්නන්න. කීයක් අය කරනවා කියලා තියෙන්නේ පනත අත උස්සලා සම්මත කරනවා. නීතිය හදලා හිටන් දැල්ල ජනතුව කියනවා නීතිය නීති වැදගත් නැහැ කියලා. නීතිය හදලා තමුන්නාන්සේලා අවස්ථාව හරි එයා ආණ්ඩුවට පටවලා මේ හොරාකෑ අනිත් කරවන්නේ එතන රීති ප්‍රශ්නයක් නෑ ඔබතුමා කිව්වා 2017 පනතේ මොකද්ද ප්‍රශ්නේ තියෙන්නේ බදු පනතේ මේ නිර්වචන වලට ඇතුල් කරලා තියෙනවා සමාගම් යන්න තුලට විශ්‍රාම වැටු සේවක අර්ථසාධක අරමුදල් සේවා නියුක්තියන්ගේ බාරකාර අරමුදල් සියල්ල සමාගම් යටතට ඇතුල් කරලා එතකොට ඉබේම අධිභාරයේ පැනවෙනවා අර නිර්වචනය නිසා අර්ථසාධකයට මේක 2017 පනතට සම්බන්ධ කරන්න එපා මේක ආදායම් බද්දක් නෙමෙයි කොහොම හරි අපි ඔක්කොම එකඟ වෙන්නම් මේකට දැන් ඉවත් කරන්න අද උදේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඇතුළත් වෙන කිවිසුමේදී පොලිසිය විසින් මන්ත්‍රීවරයෙක්ගේ රැගෙන ආපු භාණ්ඩයක් පරීක්ෂණයට ලක් කිරීමට ක්‍රියා කිරීම ඉල්ලා සිටිද්දී ඒ පිළිබඳ විශාල වාදයක් විවාදයක් ගැටුම්කාරී තත්ත්වයක් ඇති වෙලා තිබෙනවා. මොකද එවැනි උපකරණවල අන්තර්ගතය රසායනික විපර්යාසයකට පරිවර්තනය කරන්න පුළුවන් ගෙනවිත් වෙනම සංයෝග කරොත් වෙනම සංයෝග කරොත් hina වෙන අය තමයි පාස්කු දින මහා ප්‍රහාරය කරේ. ඔව්. පසුගිය දවසේ බොරල්ලේ පල්ලියකට ගිහිල්ලත් කරන්න හදපු දේ අපේ ආරක්ෂාව මේක මගේ පුද්ගලික ප්‍රශ්නයක් නෙමෙයි මුළු පාර්ලිමේන්තුවේම ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක්. පාර්ලිමේන්තුවට මේ පිළිබඳව පැහැදිලි කිරීමක් කරන්නේ නම් ඒක වැදගත් වෙනවා. පක්ෂ නායක රැසීමේදී සියලුම පක්ෂ නායකයෝ එකතු වෙලා එදා තීරණයක් ගත්තා. කිසිම මන්ත්‍රීවරයෙකුට හෝ කිසි කෙනෙකුට අනවශ්‍ය උපකරණ මෙතෙන්ට ප්‍රයෝජනයක් නැති උපකරණ ගෙනීම සම්පූර්ණයෙන්ම පොලිසියට බාර කෙරුවා. ප්‍රශ්නේ තිබුණේ මගේ බෑග් එකේ ටෝච් තුනක් තිබ්බයි කියලා. මම ටෝච් එකක් අරන් ආවේ ලයිට් කපන නිසා. ඉතින් මම ටෝච් එකක් අරන් එන එකයි උපකරණය වැරදි නෑ. ඩැට් එකට ගිය වෙලාවේ කරන්ට් ගියොත් එහෙම ටොයිලට් කරන්නේ කොහමද? ඒකයි මේ ටෝච් එකක් අරන් ආවේ. හරි. පූර්ව අන්ධකාරයක් මතුවෙන්නේ නෑ. අන්ධකාරයක් මතුවෙන බව දැනගෙන නම් ආවේ. ඒ පිළිබඳ දෙවෙනි පරීක්ෂණයකුත් ඕනේ. පාර්ලිමේන්තුව විදුලි බලය හෝ විසන්ධි වුණත් සම්පූර්ණයෙන් පේනවා. මේ සැලැස්ම සම්පූර්ණයෙන් පේනවා. නීති විරෝධී ක්‍රියාවක් වහාම තහනම් කිරීමට වහාම තහනම් කිරීමට කටයුතු කරන්න කියලා මම ඉල්ලා සිටිනවා මේක තහනම් නොකරොත් කතානායක තුමනි අපේ ආරක්ෂාව බරපතල තත්ත්වයකට පරිවර්තනය වෙනවා එහෙම උපකරණ ගෙනාවේ කුමක් අරමුණක් සඳහාද කියන එක දැන් හොඳටම පැහැදිලි කරුණාකරලා දැන් ඔබතුමාලගේ විරෝධය ප්‍රකාශ කරා නම් දැන් කරුණාකරලා ඉඳගන්න එහෙනම් සභාව කල්තියල යමු ඔව්
හරි දැන් සාමකාමී වෙන්න ඔබතුමාලා සූදානම් නැත්නම් සභාව මිනිත්තු 10කට කල් තියෙනවා කොහොම ස්තුති දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න वीडियो गाने मुलिन में देने का न मैं मस्ती नो क्लिक करना।